අද අපි බලමු Gmail වලදී යූස් කරන්න පුළුවන් හැම ෂෝට්කට් කී එකම එක වින්ඩෝ එකකින් බලා ගන්න පුළුවන් මෙතඩ් එක. කරන්න තියෙන්නේ Gmail එක මේ විදිහට ඕපන් කරගන්න. ඔයාගේ කීබෝඩ් එකේ shift button එකයි question mark එකයි මේ විදිහට එකවර ප්‍රෙස් කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඩයලොග් බොක්ස් එකක් ඕපන් වෙනවා. ඒකෙදි ඔයාලට බලා ගන්න පුළුවන් Gmail වල යූස් කරන හැම ෂෝට්කට් කී එකම. ඒ වගේම මේක එනේබල් කරගන්න කොහොමද කියලා බලමු. ඔයා මේ විදිහට පල්ලෙහාට ස්ක්‍රෝල් කරගන්න. ස්ක්‍රෝල් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මෙතන තියෙනවා එනේබල් කියලා ඔප්ෂන් එක. අන්න ඒ ඔප්ෂන් එක එනේබල් කරගන්න. ඔයා එනේබල් කරගත්තට පස්සේ මේ ෂෝට්කට් කී ටික ඔක්කොම Gmail වලට යූස් කරගන්න පුළුවන්. වැදගත් කියලා හිතෙනවා නම් යාළුවන්ට ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මතක ඇතුව මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් හම්බෙමු. සියලු දෙනාට සුබ දවසක්. Have a nice day.